Hello, welcome back. Right. ඉතින් අපිට මේ වීඩියෝ එකේ කතා කරන්න තියෙන font style වගේම link styles ගැන. ඉතින් අපි ඒ ගැන කතා කරමු. Right. Okay. අපි ඉතින් මම මෙතන කලින් වැඩ කර හිටපු notepad එක මෙතන තියෙන notepad++ එක sheet එක ඒ වගේ මේ පැත්තේ තියෙනවා display එක. Right. Okay. Right. මෙතන තියෙනවා අපි type කරගත්තේ this is the text for testing fonts කියලා. Right. ඒකට මම කලින් add කරපු font family එක වගේ margin එක add කරලා මෙතන තියෙනවා. right අපි බලමු මේකට කොහොමද font style එක add කරනවා වෙනම css එකක add කරන්න කියලා ගොඩක් ලේසි. ඉතින් මම කලිනුත් ඔයාලට කතා කරා font style ගැන inline css වලදී ඒ වීඩියෝ එක මතක නැත්නම් ගිහින් බලන්න. ඉතින් එතනදී අපි ගොඩක් කතා කරා කොහොමද මේවා style කරන්න කියලා underline කරන්න කොහොමද bold text එකක් කරන්න කොහොමද italic කරන්න කොහොමද මේ ගැන කතා කරා. ඉතින් ඒ හින්දා මම ආපහු සරක් ඒ ගැන කතා කරන්න යන්නේ නැහැ. right මෙතන වල මම සරලව පෙන්නන්නම් ආපහු සරක් කොහොමද මේක වැඩ කරන්නේ කියන එක. මම විතර bold කියලා class එකක් open කරගන්නවා. ඊට පස්සේ මේ class එකට මම මෙතනින් dot එකක් තියලා bold කියලා type කරනවා. right ඊට පස්සේ මම class එක open කරගන්නවා. open කරගෙන මේ විදිහට මට පුළුවන් මෙතනට font weight එකක් දෙන්න. අපි සාමාන්‍ය ඉස්සෙල්ලා නම් type කරේ font එකට strong කියලා විතරයි type කරේ කොටසක් bold කරන්න ඕන නම් ඉතින් මෙතන අපිට වෙන්න පුළුවන් font weight එකක් දෙන්න. right font weight එක දෙද්දි font weight එක සාමාන්‍ය පටන් ගන්නෙ 300 300 ඉඳන් වට 700 යනකම් font weight එක දෙන්න පුළුවන්. 300 කියන්නේ light font එක ඒ වගේම 700 කියන්නේ bold font එක. මේ අතර ඕනේ මගේ එකකට දෙන්න පුළුවන්. right ඉතින් මම මෙතනදි ෆයිට් කරනවා එහෙනම් bold කියලා විතරක් පාවිච්චි කරනවා. right okay අපි මේක අපසර save කරගෙන refresh කරලා බලමු. right okay අපේ normal font එක දැන් bold font එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. right ඉතින් ඔයාලට ඕන නම් මේක පුළුවන් ඒ වගේම class එකකට italic කියලා හදලා italic කරන font එක ඒ වගේම එහෙම නැත්නම් මේක underline කරන්න. right ඔයාලට ඕන නම් Google එකට ගිහිල්ලා මෙතන අපිට set කරන්න පුළුවන් font style html කියලා. right අපි බලමු W3 school එකේ result එකට ගිහිල්ලා එතනින් ඔයාලට ගොඩක් හොඳ විස්තර ගන්න පුළුවන් මේ HTML styles ගැන. right මෙතනින් බලන්න මේ article එකට ගිහිල්ලා මෙතනින් ඔයාලට ගොඩක් හොඳ විස්තර ගන්න පුළුවන් මේ font styles ගැන. right ඒ වගේම මම මෙතනින් කතා කරන්න විශේෂ දෙයක් කතා කරනවා ඒක තමයි link styles ගැන. මෙතන අපිට අලුත් දේවල් ටිකක් කතා කරන්න තියෙනවා. right මම මෙතන අලුත් paragraph tag එකක් open කරගෙන ඒක ඇතුළේ link එකක් open කරගන්නවා ගොඩක් clear වෙන්න. මොකද paragraph tag එකක් open කරන්නේ නැතුව link එක මම මෙතන හැදුවොත් ඒක කෙලිම මෙතනට එන්නේ. ඉතින් ඒක උතර ලස්සන නැහැ හින්දා මම මෙතනට මේක වෙනම paragraph tag එකක් open කරලා space එකක් තියාගෙන මෙතන link එකක් විදිහට ඒක open කරනවා. මම href කියලා type කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනට අපි කැමති link එකක් දෙන්න. මම දෙනවා මෙතනට අපි W3 school එකේ link එක මෙතන copy එකක් කරන් දෙමු. right මේ වෙලාව open කරන් තියෙන එක හින්දා right okay මම ඉතින් link එකේ copy එකක් දෙනවා. ඒ වගේ ඊට පස්සේ මම මෙතන type කරනවා අපිට ඕන text එක මොකක්ද කියන එක. මම මෙතන type කරනවා W3 right okay W3 school කියලා මම type කරනවා. right ඊට පස්සේ මම අපිට අපේ ඒ link එක close කරලා දාලා paragraph එකත් close කරලා දානවා. right අපි මේක test කරලා බලමු. right W3 school කියලා ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මම click කරපුවම W3 school home page එකට යනවා. right අපි මේ link එක style කරන්න පුළුවන්. ඒ තමයි අපිට සාමාන්‍යයෙන් default මේ link එකේ color එක තියෙන දම් පාට හුරු color එකක්. ඒ වගේම මේ font එක යටින් underline වෙලා තියෙන්නේ. right ඒකට මම මෙතන ඒ වලට වෙන css එක open කරගන්නවා. අපි මෙතන dot එකක්වත් hashtag එකක්වත් දාන්න නැහැ. මොකද මේක සාමාන්‍යයෙන් main tag එක කියන p tag එකේ h tag එකේ a tag වලට අපි hashtag වත් dot එකක්වත් use කරන්නේ නැහැ මුලට. right okay මම මෙතන දා ගන්නවා text decoration කියලා මම type කරනවා. right text decoration කියලා දාගෙන මම මේක none කියලා type කරනවා. right type කරලා මම මේක close කරගන්නවා. පසගල වරහනක් දාලා අපි බලමු මේක save කරලා කොහොමද එන්නේ කියලා. right දැන් ඔයාලට බලන්න පුළුවන් text decoration එක දැම්මට පස්සේ මෙතන underline වල තිබ්බ එක නැතුව ගියා. ඒ වගේම අපිට පුළුවන් නම් මෙතන color එකක් දාගන්න. මම මෙතන දාගන්නම් font color කියන එක. නැත්නම් අපි කෙලින්ම colors කියලා දාමු. right color එකට අපි ලස්සන code එකක් ගමු. right මෙතන Google වලින් අපි code එක ගමු. okay නැත්නම් මෙන්න මේ code එක ගමු. ඒක ලේසි අපිට. right right අපි දැන් බලා ගන්න පුළුවන් අපිට text එකේ color එකක් මේ විදිහට වෙනස් වෙලා තියෙනවා. ඒ වගේම අපිට මේ link එකට පාවිච්චි කරන්න පුළුවන් විශේෂ දේවල් ටිකක් තියෙනවා. ඒ ගැන තමයි මම විශේෂම කතා කරන්න හිතන් හිටියේ. right අපිට මෙතන පුළුවන් hover එකකට වෙනම use කරන්න. hover කියන්නේ අපි සාමාන්‍යයෙන් මෙතනට mouse pointer එක ගෙනිච්චාම දැකලා සමහර text එකේම animation වෙනවා. නැත්නම් මේ color වෙනස් වෙනවා, underline වෙනවා. ඒ වගේ දේවල් අපිට කරන්න පුළුවන්. right මම මේ text hover කියලා දාලා මේක පල්ලෙහාට ගිහලා මේ close කරගෙන මේක ඇතුළට මම දෙනවා text decoration එක. right I'm handling okay
right මම text decoration කියලා දෙනවා text decoration එක මම මෙතන දෙනවා underline කියලා right අපසරක් අපි save කරගෙන බලමු right දැන් බලන්න අපේ mouse pointer ළඟට ගෙනිච්චාම විතරයි මේක underline වෙන්නේ අපිට මෙතන දෙන්න පුළුවන් home එකටම color එකක් අපිට දෙන්න පුළුවන් blue කියලා අපි දෙමු right okay right දැන් අපේ සාමාන්‍ය විදිහට තියෙන තැවිලි පාට එකේ mouse pointer ළඟට ගෙනිච්චාම මේක නිල් පාට වෙලා underline වෙනවා ඒ වගේ අපිට මේක දෙන්න පුළුවන් අපි link එක දැන් මෙහෙම අපි click කරපුවාම මේ link එක open වෙන්නේ අපි ඉන්න page එකකින්ම right අපිට ඕනනම් පුළුවන් මේක අපේ link එක වෙන page එකකින් ඒ කියන්නේ වෙන tab එකකින් open වෙන්න හදන්න right මම ඒකට කරන්නේ මෙතන අපේ ඒ අකුර තියෙන link ඒ අකුර තියෙන තැනටම ඇවිල්ලා මෙතන අපේ link එකේ තියෙන link එක ගාවටම ඇවිල්ලා මම හිතන්න type කරනවා target කියලා මම type කරනවා type කරලා ඒක සමානයි ඊට පස්සේ මම මේ විදිහට දාලා underscore එකත් එක්ක මම blank කියලා දෙනවා blank කියලා දෙනවා right okay අපි දැන් බලමු මේක කොහොමද පෙන්නන්නේ කියලා right මම W3 school එකක touch කරනවා touch කරපු ගමන් අපිට වෙන window එකකින් එක open වෙනවා right ඉතින් මම හිතනවා ඔයාලට මේ ටික තේරෙන්නේ නැති මොකද අපි CSS HTML ගොඩක් දේවල් මේ විදිහට කතා කරලා තියෙනවා ඉතින් මේක ගොඩක් සරල දෙයක් මේ text style වගේ link styling කියන දේ ඒ වගේ අපිට පුළුවන් ඕනනම් Google එකේ දැකලා ඇති මම දැන් W3 school එක ගහලා බලමු මොකද අපි කලින් මේ website එකට ගිහිල්ලා තියෙන හින්දා right මේ විදිහට ගියාට පස්සේ මේ අදාළ අපි ගියපු නැති link නිල් පාටුත් අපි ගියපු link පොඩ්ඩක් දම් පාටුත් පෙන්නනවා ඒක පෙන්වන්නේ මේ මෙතන වගේම effect එකකින් මේ හෝ වගේම effect එකක් තමයි මෙතන දාලා තියෙන්නේ ඒ තමයි ඒකත් එක්කම visited කියලා පාවිච්චි කරනවා right අපි මෙතන දාලා බලමු visited එකට අපි වෙන color එකක් දාමු right මම මෙතන දාන්නම් green කියලා දානවා color එක right අපි මේක refresh කරලා බලමු right ඔයාලට බලන්න පුළුවන් අපි මේ කලින් මේක link එක බලලා තිබ්බේ හින්දා මෙතනට green වෙලා තියෙනවා right ඉතින් මේ ගැන තමයි text style ගැන වගේම font style link style ගැන කතා කරන්න තියෙන්නේ right අපිට ළඟ වීඩියෝ කතා කරමු font elegant ගැන ඊට පස්සේ අපිට මේ series එක ඉවර කරන්න පුළුවන් CSS series එක ඊට පස්සේ අපිට JavaScript වලට jQuery වලට bootstrap wordpress php mysql වගේ දේවල් කතා කරන්න පුළුවන්